ඉතින් හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් අද මම ඔයාලට පෙන්වන්න හදන්නේ කොහොමද UK ඇවිල්ලා provincial license එකට apply කරන්න කියලා. ඉතින් ඔයාලා දන්නවා ලංකාවේ ඉඳන් මෙහෙ එන කෙනෙක් නම් එයාලට තමන්ගේ ලංකාවේ license එකෙන් අවුරුද්දක් ඔයාලට මෙහෙ drive කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න අවුරුද්දේ ඔයාලගේ driving license එක expire වෙන්න කලින් මෙහෙ UK license එක ගන්න ඕනි. ඊට පස්සේ ඔයාලට කොහොමත් මාස 6ක කාලයක් ඉන්න වෙනවත් ප්‍රැක්ටිකල් ටෙස්ට් එක කරන්න. ඉතින් ඊට කලින් ඔයාලට පුළුවන් මාස 6 වෙන්න කලින්, ඒ කියන්නේ ඔයාලා UK වලට ඇවිල්ලා මාස 6 වෙන්න කලින් ඔයාලට ඔයාලගේ තියරි ටෙස්ට් එක පාස් කරගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කරන්න හදනේ තියරි ටෙස්ට් එකට ඔයාලා රෙඩි වෙන්න ඕනි. ඔයාලා මේ කියන provisional license එක අතේ තියාගෙන. ඉතින් පොඩි දෙයක් තියෙන්නේ. ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා UK website එකට ගිහිල්ලා provisional license එක apply කරන්න. pound 34ක් වගේ තමයි යන්නේ ඔයාලට provisional license එක apply කරන්න. ඒක ඊට පස්සේ ඔයාලගේ අතට ආවට පස්සේ provisional license එකෙන් තමයි ඔයාලා theory test එක book කරන්න ඕනේ. කොයිම වෙලාවකවත් provisional license එකෙන් ඔයාලට මෙහෙ drive කරන්න පුළුවන් කියලා නීතියක් නැහැ. ඔයාලට අනිවාර්යෙන් මෙහෙ තියෙන්න ඕනේ එක්ක ලංකාවේ license එක, ඒ කියන්නේ අවුරුද්දක් ඇතුළත license එක, එහෙමත් නැත්නම් UK license එක. ඉතින් ඔන්න ඔය කියන කාරණාත් එක්ක මම ඔයාලට අද පෙන්නන්නේ කොහොමද provincial license එකට apply කරන්නේ, කොහොමද provincial license එක ඔයාලා ගන්න කියලා. ඉතින් එහෙනම් අපි ඉස්සරහට ගිහලා බලමු වීඩියෝ එක. මේ විදිහට ඔරිජිනල් වෙබ්සයිට් එකටම, ඒ කියන්නේ UK වෙබ්සයිට් එකටම යන්න. එතන ස්ටෙප් බයි ස්ටෙප් ඔයාලට කියලා දීලා තියෙනවා කොහොමද ඩ්‍රයිවිං ලයිසන් එකට ඇප්ලයි කරන්න කියලා. ඉතින් ඔයාලා ස්ටාර්ට් කරන්න කලින් මේ process එක මෙන්න මෙතන කියලා තියෙනවා. මේ තියෙන details ඔයාලා ළඟ තියෙන්න ඕනි. ඊට පස්සේ ඔයාලට පුළුවන් process එක පටන් අරගන්න. ඉතින් එහාට continue කරගෙන යන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයාලගෙන් අහනවා ඔයාලා මෙහි provincial license එකට කලින් apply කරලා තියෙනවද කියලා. නැහැ, මේ first time. ඊට පස්සේ ඔයාලා ඉන්නේ කොහෙද කියලා අහනවා. ස්කොට්ලන්ඩ්, වේල්ස්, northern ireland ඒ කොහෙද කියලා. ඉතින් අපි දැනට ඉන්නේ UK වලනේ. ඉංග්ලන්ඩ් වල ඉංග්ලන්ඩ් කියලා දෙන්න එතනට. ඊට පස්සේ මේ details ටික continue කරගෙන යන්න. ඊට පස්සේ ඔයාලා මීට කලින් ඔයාලා UK license එකක් disqualify වෙලා තියෙනවද කියලා අහනවා. එහෙමත් නැහැ. ඊට පස්සේ ඔයාලගේ ඇස් පෙනීම කොහොමද කියලා බලනවා එතන. ඔයාලට ওই දකුණු අත පැත්තේ කෙරවලෙන් පේනවා. එයාලා මෙෂර් කරන විදිහ එක. ඉතින් දැනට නම් ඇස්වල කිසිම ප්‍රශ්නයක් නැති හින්දා එතන yes කියලා දුන්නා. ඉන් එහාට ඔයාලට මේ වගේ පොඩි ප්‍රශ්න ටිකක් අහනවා. ඔයාලගේ medical conditions කොහොමද? මෙන්න මෙතන ලොකු list එකක් තියෙනවා. ඔයාලගේ තියෙන මොන හරි ලෙඩ තියෙනවා නම් ඉතින් එහෙම කිසිම ලෙඩක් නැති නිසා නෝ කියලා දුන්නා. ඊට පස්සේ ඔයාලා මේකෙදි අනිවාර්යයෙන්ම account එකක් create කරන්න. account එකක් නැතුව ඉස්සරහට යන්න එපා. ඒක නිසා continue දෙන්න. I do not want කියන තැන දෙන්න එපා. ඊට පස්සේ ඔයාලට account එක create කරන්න එන්නේ මෙතනින්. එතන පොඩි දේවල් ටිකක් අහන්නේ. ඔයාලට වගේ පාවිච්චි කරන, ඒ කියන්නේ හැමතිස්සෙම ඔයාලා go through කරන email address එකක් මෙතනට දෙන්න. මොකද details එන්නේ email address එකට. ඉතින් මේ මම දුන්න මගේ email address එක. ඊට පස්සේ ඔයාලට ඒ email එක verify කරන්න security code එකක් එනවා. ඒ code එක මෙතනින් fill කරන්න තියෙන්නේ. ඉන් එහාට ඔයාලගේ ආයෙත් අහන වගේ මොබයිල් ෆෝන් එක මොකක්ද කියලා. ඔයාගේ අතේ තියෙන UK මොබයිල් ෆෝන් එක මොබයිල් නම්බර් එක දෙන්න. එතනදිත් ඔයාලට ආයෙමත් වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඇවිල්ලා ඒකත් වෙරිෆයි කරගන්නවා. ඉන් එහාට තමයි ප්‍රශ්නේ. ඊට පස්සේ ඔයාලා මෙතනට දෙන්න ඕනේ ඔයාලගේ BRP කාඩ් එක. ඒ කියන්නේ ඔයා මේ මෙතනදී යූස් කරන්න ඕනේ. මින් එහාට යූස් කරන්න ඕනේ ඔයාගේ BRP කාඩ් එක. ඔයා ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මෙහෙ ඉන්නවා නම්. ඉතින් මෙතන රිසර්ච් එකක් එයාලා ඔටෝමැටිකලි කරනවා. ඔයාලා රිසර්ච් එකට කැමති නම් yes කියලා දෙන්න. මම දැනට no කියලා දෙනවා. ඊට පස්සේ ඔයාගේ details මෙතනින් අහන්නේ. ඔයාගේ personal details අහන්නේ. ඔයාගේ නම, ගම, address එක, මෙහි ඉන්න address එක, UK address එක එතනින් අහනවා. ඉතින් ඒ details ටික තමයි මෙතනින් අහන්නේ. ඒ ටික ඔයාලට ටටක් ගාලා fill කරගෙන යන්න පුළුවන්.
මේ විදිහට ඔයාලගේ බර්ත්ඩේස් ඒව ඔක්කොම ෆිල් කරගන්න. ඒවා ලොකු දේවල් නෙමෙයි. ඊට පස්සේ කොහොම හරි ගියාම ඔයාගේ ඇඩ්‍රස් එක ඔයාගේ පෝස්ට් කෝඩ් එක ඔයා UK වල ඉන්න පෝස්ට් කෝඩ් එක අහනවා මෙතනදී. මොකද ලෙටර් එක එන්නේ මෙන්න මේ පෝස්ට් කෝඩ් එකට. ඒක හරියටම දෙන්න ඊමේල් එතනදී ඔයාලගේ ඇඩ්‍රස් එක දෙපාරක් වෙරිෆයි කරනවා. ඒ නිසා හරියම ඇඩ්‍රස් එක දෙන්න. ඔයාලා දැනට ඉන්න. ඊට පස්සේ ඔයාලට පොඩි බ්‍රීෆ් එකක් දෙනවා. ඔයාලා මෙච්චර වෙලා ඉන්පුට් කරපු ඔක්කොම ඔයාලගේ පර්සනල් ඩීටේල්ස් ටික. ඊට පස්සේ ඔයාලට චේන්ජ් කරන්න පුළුවන් නම් එතනිනුත් චේන්ජ් කරන්න පුළුවන්. ඉන් එහාට ඔයාට තියෙන්නේ අර කිව්ව බයෝමෙට්‍රික් කාඩ් එකේ ඩීටේල්ස් ටික ෆිල් කරගෙන යන්න. මෙතන මං කිව්වා කලින්ම BRP එක අතේ තියාගෙන මේ process එක පටන් ගන්න කියලා. මොකද BRP එකේ ගොඩක් details මෙතනින් verify කරනවා යාලා. ඒක නිසා BRP එක අතේ තියාගෙන මේක application එක fill කරන්න ගන්න. ඉතින් එතනින් එහාට මම වීඩියෝ කරේ නැහැ. මොකද ඔතනින් එහාට ඔයාලට තියෙන පේමන්ට් එක කරන්න. මම ඔල්රෙඩි පේමන්ට් එක කරලා ඉවරයි. ඒක නිසා මට ඒ ටික වීඩියෝ කරගන්න බැරි වුණා. ඊට පස්සේ ඔයාලට තියෙන ඔයාලගේ අපි හිතමු ඔයාලට මෙහි තියෙන ලොයිඩ් බැංක් එකක්, එහෙම නැත්නම් මුන්සෝ account එකක් කියලා. ඒකෙන් ඔයාලට පේමන්ට් එක කරන්න පුළුවන්. පවුන් 34ක් තමයි යන්නේ. provisional license එකට. ඊට පස්සේ කොහොම හරි ඔය license එකේ payment එක කරාට පස්සේ එතන reference number එකක් එනවා. ඒක save කරලා තියාගන්න. ඒක ලොකු issue එකක් නැහැ. කොහොම හරි සතියකට පස්සේ ඔයාලට සතියක් සති දෙකක් විතර කාලයකට පස්සේ ඔයාලට පෝස්ට් එකෙන් එනවා ඔයාලට ඇප්ලිකේෂන් එකක් ෆිල් කරන්න කියලා. ඉතින් මෙන්න මේ process එක තමයි ඊළඟට තියෙන්නේ. ඒ ඇප්ලිකේෂන් එක ආව ටික මම ඔයාලට වීඩියෝ එකකින් පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ ඔයාලා ඔන්ලයින් ඇප්ලිකේෂන් එක ෆිල් කරලා යවුවට පස්සේ කියන්නේ ඔයාගේ පේමන්ට් එක පවුන් 34ක් ගෙවුවට පස්සේ මෙන්න මේ විදිහට තනි කොලයක් ඔයාට එනවා ඇප්ලිකේෂන් එකක් විදිහට බ්‍රවුන් කලර් එන්වෙලොප් එකක. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ තියෙන්නේ මෙන්න මේක තමයි බ්‍රවුන් කලර් එන්වෙලොප් එක. මේකේ තමයි ඔයාට එන්නේ. ඔයා දාපු මං කිව්වේ හරියටම ඇඩ්‍රස් එක වෙරිෆයි කරන්න කියලා. ඒ ඇඩ්‍රස් එකට තමයි එන්නේ. ඒක ඇතුලේ මෙන්න මේ වගේ එන්විලොප් එකකුත් තියෙනවා. අපි ෆෝම් එක ෆිල් කරලා ওই සුදු පාට එන්විලොප් එකේ දාලා තමයි යවන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලට ඉන්ස්ට්‍රක්ෂන්ස් උත් දෙලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම ෆිල් කරපු ඇප්ලිකේෂන් එක. ඔයාලගේ BRP කාඩ් එකේ නම්බර් එකයි, ඔයාලගේ ඩේට් එකයි, සිග්නේචර් එකයි දාන්න ඕනේ. එතන ෆොටෝ එකක් ඔයාට අලවන්න කියලා තියෙනවා. ඒ ෆොටෝ එක අලවනකොට ගොඩාක් සැලකිලිමත් වෙන්න. මොකද ඔයාගේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වෙන්න පුළුවන්. ඒ කොලේ පිටිපස්සේ මෙන්න මෙතන කියලා තියෙනවා. දැක්කනේ? හරියටම මිම්මටම තියෙන්න ඕනි කියලා. මේ ෆොටෝ එක නම් මම ලංකාවේ පාස්පෝර්ට් එකට ගත්ත ෆොටෝ එකක්. මොකද අපි ෆොටෝස් 6ක් ගත්නම් ඔයගොල්ලෝට මතක ඇතිනේ. ඊටු ෆොටෝස් ටික මම අරගෙන ආවා. ඉතින් ඒක ප්‍රයෝජනවත් වුණා මෙහෙට. ඉතින් ඒ ෆොටෝ එක තමයි මෙතනින් මම ඇලෙව්වේ. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් පෝස්ට් ඔෆිස් එකෙන්ම ෆොටෝ එකක් ගහන්න. පවුන් 15ක් වගේ තමයි යන්නේ ෆොටෝ 4ට. ඉතින් මේ විදිහට ආගේ සිග්නේචර්ස් දාලා ඩේට් එක දාලා ෆොටෝ එක මෙතනින් අලවලා මෙන්න මේ එන්විලොප් එකේ දාලා යවන්න තියෙන්නේ ඔයාගේ BRP කාඩ් එකත් එක්ක. මෙන්න මේ විදිහට තමයි මම යවුවේ. මගේ ෆිල් කරපු ඇප්ලිකේෂන් එකයි BRP කාඩ් එකයි දෙක එකට යවන්න මතක තියාගන්න. අනිවාර්යයෙන්ම BRP කාඩ් එක යවන්න ඕන. ඒක නැතුව ඇප්ලිකේෂන් එක විතරක් යවන්න එපා. බය වෙන්න එපා. BRP කාඩ් එක අනිවාර්යයෙන්ම ඔයාලගේ අතට ආයෙමත් එනවා. ඉතින් මෙන්න මේ සුදු පාට එන්විලොප් එක අරගෙන පෝස්ට් ඔෆිස් එකට ගියාම මෙන්න මේ විදිහට තමයි අන්තිමට පෝස්ට් කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මං පෙන්නුවා වගේම ඔයාලට තියෙන්නේ ඊළඟට ඒ ෆිල් කරපු ඇප්ලිකේෂන් එකේ ලොකු දෙයක් නැහැ ෆිල් කරන්න. ඔයාලගේ සිග්නේචර්ස් වගේ දාන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ ෆොටෝ එකක් තියෙනවා පේස්ට් කරන්න එතන. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක ඔයාලගේ BRP කාඩ් එකත් එක්ක තමයි පෝස්ට් කරන්න ඕනේ. ඔයාගේ ඇප්ලිකේෂන් එක විතරක් නෙවෙයි. අනිවාර්යයෙන්ම BRP එක යවන්න ඕනේ. ඒක නිසා ඒක අතරම BRP එක මිස්ප්ලේස් වෙයි කියන බයට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ රෙජිස්ටර්ඩ් පෝස්ට් දාන්න. මොකද ඔයගොල්ලෝ පෝස්ට් ඔෆිස් එකට ගියාට පස්සේ එතනදී ඔයා කියන්න මෙන්න මෙහෙම
ඔයාගේ ප්‍රොවිෂනල් ලයිසන් එකේ ඇප්ලිකේෂන් එක තමයි තියෙන්නේ කියලා. එතකොට ඒගොල්ලෝ අර මම ඔයාලට කලින් පෙන්නුවා වගේ ඇෂ් කලර් පොඩි එන්විලොප් එකක් වගේ තියෙනවා. ඒක ෆුල් සීල් එන්නේ. ඒක නිසා ඔයාලට ට්‍රැකින් නම්බර් එකක් ඒ ඔක්කොම එනවා. ඒ ට්‍රැකින් නම්බර් එකෙන් ඔයාලට බලන්න පුළුවන්. ඔයාගේ BRP එක දැන් ඒ කියන්නේ ඔයාගේ අතට ආයේ එනවද නැත්නම් BRP එක අදාළ ඔයාලගේ කියන්නේ එයාලගේ ඩිපාර්ට්මන්ට් එකට රිසීව් වෙලාද ඒ ටික ඔක්කොම ඔයාලට චෙක් කරගන්න පුළුවන් ඔය කියන ට්‍රැකින් නම්බර් එකෙන්. ඊට පස්සේ කොහොම හරි ට්‍රැකින් නම්බර් එක කරාට පස්සේ මට නම් මගේ සති දෙකකින් වගේ මුලින්ම ආවේ මගේ ප්‍රොවිෂනල් ලයිසන් එක. ඊට පස්සේ තමයි මට BRP එක ආවේ. ඒ කියන්නේ ප්‍රොවිෂනල් ලයිසන් එකට සතියකට විතර පස්සේ තමයි මගේ BRP එක ආවේ මට. ඉතින් බය වෙන දෙයක් නැහැ. මේ ටික ඔක්කොම ඔයාලගේ අතට ගත්තට පස්සේ ඔයාගේ ප්‍රොවිෂනල් ලයිසන් එකෙන් ඔයාට තියෙන්නේ එක්සෑම් එක බුක් කරන්න. ඊට පස්සේ මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්නම් කොහොමද එක්සෑම් එකට රෙඩි වෙන්නේ, කොහොමද ඔයාලා තියරි ටෙස්ට් එක කරගන්නේ, ඒ ටික ඔක්කොම. ඉතින් එහෙනම් මේක පළවෙනි වීඩියෝ විදිහට මතක තියාගන්න කොහොමද ප්‍රොවිෂනල් ලයිසන් එක ඇප්ලයි කරලා ප්‍රොවිෂනල් ලයිසන් එක අතට ගන්න කියලා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙමත් හම්බෙමු. එතකන් ඔයාලා දැනට මේ ටික කරලා තියාගන්න අලුතෙන් UK වලට ආපු කෙනෙක් නම්.